බොහෝ දෙනෙකුගේ දැඩි විශ්වාසයක් තිබෙනවා අපි මේ ඇස් දෙක අරගෙන ඊටාම සිහියෙන් පරම සත්‍යයක් ඇතුළේ හිර වෙලා ජීවත් වෙලා ඉන්නවයි කියලා. ඔබ මේ මොහොතේ මගේ දිහා බලාගෙන ඉන්නවා, මේ ස්ක්‍රීන් එක දිහා බලාගෙන ඉන්නවා. ඔබට මේ පරිසරය පේනවා. ඔබ හිතනවා මම මේ අත්විඳින්නේ භෞතිකව පවතින සැබෑ ලෝකයක් කියලා. නමුත් අද මේ කතාවෙන් මම ආරම්භ කරන්නේ ලෝකයේ නවීනතම විද්‍යාත්මක පර්යේෂණ සහ භාගතුන් වහන්සේගේ පරම ගාම්භීර අභිධර්මය හරහා ඔබේ දැඩිව තියවන විශ්වාසය මුළුමනින්ම කුඩුපට්ටම්ම කරලා දාන්න උත්සාහයක්. අපි මුලින්ම අපේ පැවැත්මේ තියෙන අතිශය අద్භූතම සංසිද්ධිය වන සිහිනය කියන කාරණය පිළිබඳව විමසලා නවීන ස්නායු විද්‍යාව අනුව විශ්ලේෂණය කිරීමක් කරමු. සාමාන්‍යයෙන් අපි හිතන්නේ හීනයක් කියන්නේ නිකම් මායාවක් විතරයි. නමුත් පොඩ්ඩක් විද්‍යාත්මකව හිතුවොත් එහෙම ඔබේ මොළය කියන්නේ ඔබ හිතන්න කිලෝග්‍රෑම් එකමාරක් විතර බර මේදය සහ ජලයෙන් හැදුණු ඝනකම් කපාලයක් ඇතුළේ පරම අන්ධකාරයේ තියෙන අවයවයක්. ඔබ රාත්‍රියට නිදාගත්තම ඔබේ ඇස් පිය වෙනවා. එක ආලෝක අංශුවක්වත් ඔබේ දෘෂ්ටි විතානයට වැටෙන්නේ නැත. එක ශබ්ද තරංගයක්වත් ඔබේ කනට වැටෙන්නේ නැත. බාහිර ලෝකයෙන් එන සියලුම දත්ත සම්පූර්ණයෙන්ම විසන්ති වෙනවා. හැබැයි ඊළඟ මොහොතේ ඔබ ගැඹුරු REM sleep කියන තත්ත්වයට ගියයින් පස්සේ මම නිින්ද ගැන පොඩ්ඩක් කියන්නම්. නිින්ද කියන එක කොටස් 4කට බෙදලා තියෙන විද්‍යාවේදී N1, N2, N3 ඊළඟට REM කියන sleep එක. REM කියන්නේ REM කියන එක rapid eye movement කියලා තමයි මේකට කියන්නේ සම්පූර්ණ initial stand කරන් පස්සේ. මේ N1 කියලා කියන්නේ non REM. REM ගැඹුරු නොවන නිින්ද. non REM 1 එක, non REM 2 එක, non REM 3 එක. N1 එකට කියන තව නමක් තමයි තීටා මට්ටම. එතකොට මේක තමයි light sleep කියලා කියන්නේ. ඒක නිදා ගන්න ඔබ ගිය හැටියම ඔබ සිටින් ඔබට පෙනෙන හීන පෙනෙන්නේ මෙන්න මේ මට්ටමේදී. මේකදී වෙන්නේ සාමාන්‍යයෙන් මාංශ පේශී ලිහිල් වීමට පටන් ගන්නවා. සමහර අවස්ථාවලදී අපිට පේන්නේ අර ගැඹුරු තැනකින් පහට වටනවා වගේ දැල්ලක පාට ගැස්සිලා හැරෙන්නේ. මෙන්න මේ අවධියේදී තමයි ඒව සිද්ධ වෙන්නේ. මේ අවස්ථාවේදී පුද්ගලයෙක් ඇහැරවීම ඊටාම පහසුවෙන් කළ හැකි දෙයක්. ඊළඟට තමයි N2 කියන තත්වයට යන්නේ. N2 කියලා කියන්නේ true light sleep එක කියලා. ඒ කියන්නේ සත්‍යම සැහැල්ලු නිින්ද. එතකොට පුද්ගලයෙක් N1 කියන ස්ටේජ් එකේ ඉන්නේ පොඩි වෙලාවයි ඇත්තටම. තප්පර ගණනක් මිනිත්තු ගණනක් විය හැකියි. ඊට පස්සේ කෙලින්ම වැටෙන්නේ මේ N2 කියන තත්වයට. N2 කියලා කියන්නේ non REM 2 කියන එක. N එකකින් කියන්නේ non REM. non REM කියන්නේ ගැඹුරු නොවන නිදි. එතකොට මේ ගැඹුරු මධ්‍යස්ථ ගැඹුරු නිින්ද ඒ කියන්නේ මේ true light sleep එකට ආවෙන් පස්සේ පුද්ගලයෙක් ස්නායු විද්‍යාඥයන් පවසනවා මේ අවධියේදී මොළයේ තෙලමස් එකෙන් අතිශය වේගවත් විද්‍යුත් තරංග කදම්බයක් නිකුත් කරනවා කියලා. එතකොට මෙන්න මෙතනදී තමයි ඇත්තටම බාහිර ලෝකයක් එක්ක අපේ බැඳීම් සියල්ල පටස් ගාලා ඉවර වෙන්නේ නිින්දේදී. ඊළඟ නිින්ද තමයි අපි හඳුන්වන්නේ ඩෙල්ටා ස්ලීප් එක කියලා. ඒ කියන්නේ N3 කියලා හඳුන්වන එක. මේ නිින්ද අවධියේදී මොළයෙන් ඉතාමත් මන්දගාමීව නමුත් විශාල වශයෙන් ඩෙල්ටා තරංග නිකුත් කරනවා කියලා තමයි විද්‍යාඥයෝ සඳහන් කරන්නේ. මෙතනදී තමයි ඇත්තටම අපේ අර ෆිසිකල් රෙස්ටොරේෂන් එක සිද්ධ වන්නේ. ඒ කියන්නේ දිනනිදා වැය කරපු ශක්තිය නැවත ප්‍රතිශක්තිකරණය සිදුවීම සිද්ධ වන්නේ මෙන්න මේ ස්ටේජ් එකේදී. කොහොමද දැන් අපි කතා කරන්නේ මේ අවස්ථාවේදී REM sleep එක කියන ගැඹුරුම නිින්ද. මේ නිින්දට වැටෙනකොට අර පරම අන්ධකාරයේ තියෙන මොළය ඇතුලේ පුදුමාකාර සිද්ධියක් සිද්ධ වෙනවා. දැන් අපි කතා කරන්නේ කිසිම ආලෝකයක් නැති තැනක මොළය විසින් එකපාරට මෙන්න අතිශය දීප්තිමත් ඉරක්, අහසක්, හඳක්, කාර් ආලෝකයක්, ගිනි ගොඩක් කිසිම ශබ්දයක්වත් නැති තැනක මොළය විසින් මිනිස්සුන්ගේ කටහඬවල්, බල්ලෝ බුරන ඒවා, වාහන යන ශබ්ද යනාදී සිදුවීම් සිදු කරනවා. ඊටත් අමතරව ඔබ හිතන ගැඹුරින් කිසිම භෞතික පදාර්ථ පද්ධතියක් නැති තැනක මොළය විසින් මොකද්ද කරන්නේ? ගුරුත්වාකර්ෂණය, තද ගතිය, ත්‍රිමාණ ගතිය තප්පරයක් දෙකක් ඇතුළත රෙන්ඩ කිරීම සිදු කරනවා. මම ඔබෙන් අහන ප්‍රශ්නය බාහිරින් කිසිම අමුද්‍රව්‍යයක් නොගෙන මේ ත්‍රිමාණ ලෝකය සම්පූර්ණයෙන්ම ගොඩනැගුවේ මොනවයින්ද? මීට අමතරව මම කතා කරන්න කල්පනා කරපු දෙයක් තමයි ඉන්සෙප්ෂන් කියන චිත්‍රපටය 2010 ගොඩාවේ. ඒ ඉන්සෙප්ෂන් චිත්‍රපටයේ ප්‍රධාන අරමුණ උනේ ඒගොල්ලන්ගේ සිහිනය ඇතුලේ සිහින වලට ගමන් කිරීම. එතකොට මේ සිහින ඇතුලේ සිහින වලට ගමන් කිරීම මගින් ඒ සිහිනෙන් ඇතුලේ ඒ ස්තරෙන් ස්තරයට වෙනස් වෙනකොට ඒක ඇතුලේ කාලයේ වෙනස් වීම, කාලයේ විකෘති වීමක් සිද්ධ වෙනවා. ඒකත් මම මේ කතාවට අද සම්බන්ධ කරන්න හිතුවා. නමුත් ඒක මට අර එච්චර
ඒක ගැඹුරෙන් කතා කරන ඕන කතාවක් ඒකට පසු කාලීනව කතා කරනවා කියලා මම තීරණය කළා. මේ ඊට වඩා අපිට වැදගත් දේවල් තියෙනවා කතා කරන්න ඇත්තටම. ඒක නිසා තමයි අද මේ නිින්ද ගැන සහ සීනය ගැන කතා කරොත් ඒ කියන්නේ මේක විද්‍යාත්මක විතරක් කතා කරන්න ඕනේ. ඒ වගේ ඒවා මෙතන කතා කරලා වැඩක් නැති නිසා තමයි මම කතා කිරීම තීරණය කරන්නේ නැත්තේ. නැත්තම් ඔය මගේ අත්දැකීමක් පවා තිබෙනවා. ඒ වගේ මට ලැබිච්ච තුන්වන ස්තරයේ හීනයක ඇහැරීමක් සම්බන්ධ. ඒ ඇහැරිලා එතනින් නැවත හීනයකට හැරිලා නැවත හීනයකට හැරිලා නැවත හීනයකින් යථාර්ථයට පැමිණීමක් පිළිබඳව. ඒවා පසු කාලීනව කතා කරමු. නමුත් මේ නිින්ද ගැන කතා කිරීමේදී මේ ආකාර වූ මවා පෙන්වීමක් ඔබ හිතන්න මේ ත්‍රිමාණ ලෝකයේම ඇතුලේ මවා පෙන්වන කිසිම භෞතික පදාර්ථයක් නැතුව. එතකොට ඒක ගොඩ නැගුවේ මොනවයින්ද? නූතන ස්නායු විද්‍යාව පිළිගන්නවාද මොළය කියන්නේ ලෝකය පටිගත කරන කැමරාවක් නොවේය. මොළය කියන්නේ ලෝකය ජනනය කරන එන්ජිමක් වගේ කියලා. දැන් මේවා කියනකොට ඔබට තේරෙන්න ඕන දේ තමයි භාගතුන් වහන්සේ කියන සලායතන වල උපත තමයි ලෝකේ උපත කියලා. එතකොට නින්දේදී සිද්ධ වන්නේ මොළයේ දැන් අපි ගියවර කතා කරන DMN ස්ටේට් එකක් ගැන ඩිෆෝල්ට් මෝඩ් නෙට්වර්ක් එක. අපි ආමාන්‍යයෙන් අතීතය ගැන මතක් කර අනාගතය උපකල්පනය කර ඉන්නේ මෙන්න මේ DMN කියන එක උපරිම සක්‍රිය වුණායින් පස්සේ. එතකොට මෙන්න මෙතනදී මේ හීනේදී සිද්ධ වන්නේ මේ DMN එක උපරිම තත්ත්වයක තමයි ඔබ සිටින්නේ. මේකෙදි කරන්නේ මේ අතීත දත්තයන් අපේ සංකාරයන් කියලා කියන්නේ පාවිච්චි කරලා සම්පූර්ණ අත්ත්‍ය යථාර්ථයක් තමයි මෙතනදී ගොඩනගන්නේ. virtual reality එකක්. දැන් මේක අභිධර්මයත් එක්ක ගලපලා භාගතුන් වහන්සේ වසර 2600කට කලින් දේශනා කරේ මනෝ පුබ්බංගමා ධම්මා සියල්ලට පෙරටු වන්නේ සිතයි. අර සිහිනය ඇතුලේ තිබුණු භෞතික ලෝකය, ඒ ගස්, ඒ මිනිස්සු, ඒ දැනුණු වේදනාව, ඒ සමස්තයම නිර්මාණය වුණේ වෙන කිසිවක් නිසා නෙවෙයි හුදෙක්ම විඥාණය නැමැති බලවේගය නිසා. consciousness. ඔබ සිහිනයක් දකින විට අභිධර්මයට අනුව පංචද්වාරයම වැහිලා මනෝද්වාරය පමණක් විවෘත වෙලා තියෙන්නේ. එතකොට සිත විසින්ම අරමුණක් මවාගෙන සිත විසින්ම එය ග්‍රහණය කරගෙන සිත විසින්ම ආහාරයට ගන්න සිද්ධියක් තමයි තියෙන්නේ. කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඒක හීනයක්නේ. හැබැයි මේ දැම්මම හැරිලා ඉන්නේ මේ ලෝකේ ඇත්තක්නේ කියලා. අන්න එතන තමයි අපි රැවටෙන භයානකම තැන. ඔබ බැලුවනම් 2018 ආපු අප්ග්‍රේඩ් කියලා චිත්‍රපටය. ඒකේ ග්‍රේ කියන චරිතයට අනතුරකට භාජනය වෙලා ඔහුගේ කොඳුරට පෙළ පණ නැති වෙනවා. ඒක නිසා ඌට විද ගන්න බැරි වෙනවා. නමුත් නවීන ස්නායු වෛද්‍යවරයෙක් කරන්නේ මොකද්ද? ස්ටෙම් කියලා චිප් එකක් දානවා. ස්ටෙම් කියලා AI චිප් එකක් දානවා. මේ පුද්ගලයාට ඇතුළත් කරනවා පද්ධතියක්. හරිද? ඊට පස්සේ මේ පද්ධතිය මගින් මේ ශරීරය පාලනය මේ ස්නායු වලට අවශ්‍ය කරන දත්තයන් ලබා දීලා අවශ්‍ය තැන් වලදී පාලනය කිරීමට හැකියාව ලබා දෙනවා. නමුත් පසුව වෙන්නේ මොකද්ද? අවසානයේදී මේ ග්‍රේ කියන පුද්ගලයාට තේරෙනවා මේ AI එක විසින් සම්පූර්ණ තමාගේ ශරීරයේ පාලනය අතට අරන් තියෙන්නේ කියලා. අතට අරගෙන තියෙන්නේ කියලා හිතලා මේ පුද්ගලයා අවසානයේ මේ චිත්‍රපටයේ අවසාන කොටස තමයි වැදගත් වෙන්නේ. ඉතින් අනික් කොටස් නම් ඇති වැදගත්කම නැහැ. අවසානයේ මේ ග්‍රේ කරන්න හදන්නේ තමාටම වෙඩි තියාගන්න හදනවා. ඒත් එක්ක පොඩ අතීත කතාව කියන්න මේ පුද්ගලයාට අනතුර වෙනවත් එක්ක මේ පුද්ගලයාගේ බිරිඳ මැරෙනවා. මේ එකම අනතුරකදී. එතකොට මේ පුද්ගලයා කොයි වෙලෙත් දකින්නේ අර බිරිඳත් එක්ක ඉන්න තිබ්බනම් හොඳයි කිය. එතකොට ස්ටෙම් කියන AI එක කල්පනා කරා මේ මිනිස්සයා මේ බොඩි එක මැරුවොත් එහෙම ස්ටෙම්ට ජීවත් වෙන්න බෑ. AI එකට ජීවත් වෙන්න බෑනේ. ඊට හොඳයි මැරෙන විදියට පිස්තෝලේ ඔලුවට තියාගන්නවත් එක්කම වෙඩි තිබ්බා වගේ හැඟීමක් එක්කම අර මොලේ යම් කිසි තැනක අර මිනිස්සයාගේ සිතුවිල්ල තිබුණානේ මම මෙන්න මෙහෙම ජීවත් වෙන්න ඕන මගේ බිරිඳත් එක්ක මෙහෙම එකක් කියලා. අන්න එතන ඒ සිතුවිල්ල මත ඔහුව හිර කරා. ඒ චිත්‍රපටයේ අවසානයේ ඔහු නිින්දෙන් අවදි වෙනවා. ඒ නිින්දෙන් අවදි වෙනකොට ඔහු හිතන්නේ මේ ස්ටෙම් එක්ක වෙච්ච සිද්ධිය ඔක්කොම අර ඇක්සිඩන්ට් එකෙන් වෙච්ච පැරලයිස් වෙච්ච ඒවා ස්ටෙම්ව ඇතුළත් කරලා ඊට පස්සේ ශරීරයට පණ ආපුවා ඊට පස්සේ මිනිස්සු මරපුවා වගේ ලොකු ප්‍රශ්නයක්. ඒ ඔක්කොම හීනයක් දැකපු එකක් කියලා. මොකද ඒ මිනිස්සයා හීනෙන් ඇහැරෙන ආකාරයෙන් තමයි පියවි ලෝකයට හැරෙන්නේ. අපි දැන් රාත්‍රී නිදාගෙන උදේට හැරෙන්නේ. රෑ අපි ගොඩක් දේවල් හීනෙන් කරලා නෙන්නේ මරලා කරලා ඔක්කොම අපි නැගිට්ටම අපි හිතන්නේ මේ හීනයනේ දැක්කේ කියලා. මොකද ඒ පුද්ගලයාගේ මැරිච්ච බිරිඳත් ඉන්නවා මරණයටපත් වෙච්ච මේ පණ පිටින්. එතකොට අර මිනිස්සු කල්පනා කරනවා මම දැක්කේ හීනයක්ද කියලා. නමුත් ඊට පස්සේම ෂොට් එක පෙන්නන්න ඊළඟට ෆිල්ම් එකේ ස්ටෙම් වෙඩි තියන්න හදනවා යම්කිසි කෙනෙක්ට. එතකොට ඒ වෙඩි කන්න හදන පුද්ගලයා කියනවා ග්‍රේට නැවත එන්න කියලා. එතකොට
ස්ටෙම් කියන AI එක කියනවා ග්‍රේ අයි එන්නේ නැහැ කියලා. ඒක තවදුරටත් ග්‍රේ නැහැ කියලා. ඒක තමයි භයානකම කොටස. ඒක දකින්නකොට ඒක නිකන් අර ඇඟ කිලිපොලා යන මේ සිද්ධියක්. ඒක හරියට අවබෝධයෙන් බැලුවා නැත්නම් ඒක නිකම්ම මේ පොඩි චිත්‍රපට කෑල්ලක් විතරයි මිනිස්සෙට. නමුත් අන්නේ වගේ මුලාවක තමයි අපි අහුවෙලා ඉන්නේ. ඒක තමයි අපිට හිතෙන්නේ මම දැක්කේ හීනයක් හරි මේක දැන් ඉන්නේ මල්ලෝ පියවි ලෝකේ කියලානේ. දැන් අර ග්‍රේ හැරුණෙත් පියවි ලෝකෙට වගේ තමයි. නමුත් ඒකත් හීනයක් තමයි. ඒක දන්නේ කවුද? ස්ටෙම් විතරයි ඒක දන්නේ. ස්ටෙම් කියන්නේ AI එක විතරයි ඒක දන්නේ. මේ දර්ශනපතෙන් ඇහැරුණ පිරිස් ඉන්නවා නම් ඒ පිරිස් විතරයි දන්නේ අපි ඉන්නේ හීනයක කියලා. අපිට කොච්චර කිව්වත් උඹලා ඉන්නේ හීනයක කියලා අපි අහන්නේ නැහනේ. අපි කියනවානේ මේ අතපය තියෙනවා මේ කනවා බොනවා අපි ජීවත් වෙලා නෙන්නේ. ඔයා කොහොමද අපි හීනයක ඉන්නේ කියන්නේ. ඒතර එහෙනම් ඔයත් ඉන්න ඕන ඒ හීනිය ඇතුළේ කියලානේ අපි කියන්නේ. අන්න ඒක තමයි අපිට කොයි වෙලෙත් හිතෙන්නේ ඒක හීනයක් වුණාට මේක ඇත්තනේ කියලා. අද ලෝකයේ ඉන්න ප්‍රමුඛතම ඥාන විද්‍යාඥයෙක් වන කැලිෆෝනියා විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ඩොනල්ඩ් හොෆ්මන් ඔහුගේ නවීනතම පර්යේෂණ වලින් ඔහු කියනවා පරිණාමීය ක්‍රීඩා න්‍යාය කියන එකක් ගැන. ඔහු එවොලියුෂනරි ගේම් තියරි කියලා එකක් ගැන ඔහු පෙන්වා දෙනවා. ඒ කියන්නේ ඒක හරහා ගණිතමය වශයෙන් ඔහු ඔප්පු කරලා තියෙනවා බය හිතන කතාවක්. අපි මේ දකින ලෝකයේ කිසිසේත්ම පරම සත්‍ය ඔබ්ජෙක්ටිව් රියැලිටි එකක් නෙවෙයි කියලා. පරිණාමය විසින් අපේ මොළය සකස් කරලා තියෙන්නේ ඇත්ත දකින්න නෙවෙයි. ජීවත් වෙන්න අවශ්‍ය දේ විතරක් දකින්න. ඔකට කියන්නේ ෆිට්නස් බීට්ස් ට්‍රූත් තියරම් කියලා. හොෆ්මන් කියනවා අපි මේ දකින ත්‍රිමාන ලෝකය, අවකාශය සහ කාලය ඒ තුනම කියන්නේ හරියට පරිගණකයක තියෙන ඩෙස්ක්ටොප් ඉන්ටර්ෆේස් එකක් වගේ සිද්ධියක් පමණයි කියලා. පරිගණක තිරේ ඔබ හිතන්නකෝ නිල් පාට ෆෝල්ඩ් එකක් තියෙනවා. ඒක ඇතුලේ ඇත්තටම නිල් පාටක් හෝ ගුණයක් නැහැනේ. එතන තියෙන්නේ බිඳුව සහ ඔකට මොකක්ද කියන බයිනරි කෝඩ්ස් කියලා කියන්නේ. බිඳුව සහ එක වලින් හැදුණු විද්‍යුත් සංඥා ගොඩක් විතරනේ තියෙන්නේ. හැබැයි අපිට ඒ සංකීර්ණ දත්ත තේරුම් ගන්න බැරි නිසා පරිගණකයේ විසින් ඒක ලස්සන නිල් පාට ෆෝල්ඩර් එකක් විතර තමයි අපිට පෙන්වලා දෙන්නේ. මොකද අපිට ඒක තේරෙනවා. ඒතර මහාචාර්ය හොෆ්මන් පෙන්වා දෙන්නේ අපි මේ දකින ලෝකයක් හරියට ඒ වගේ කියන එක. ඇත්තටම එළියේ තියෙනවා කියන පරම සත්‍ය මොළයට දරා ගන්න නොහැකි. අපිට වැටහෙන්නේ නැත. මොළය විසින් ඒ බාහිරින් එන දත්ත ටික අරගෙන අර පරිගණක තිරේ ෆෝල්ඩර් එක නිල් පාට ෆෝල්ඩර් එක මවනවා වගේ අපිට තීරුම් ගන්න පුළුවන් විදිය ත්‍රිමාන මායාවක් විතරයි පෙන්වන්නේ. අපේ හිස් කබල ඇතුලේ මවලා පෙන්වන්නේ එච්චරයි. ඒ කියන්නේ ඔබ මේ දකින ලෝකය කියන්නේ පරම සත්‍ය නෙවෙයි. ඔබේ මොළය විසින් රෙන්ඩර් කරපු පරිශීලක අතුරු මුහුණතක්. නමුත් යමෙක් ශුන්්‍යතාවයේ අත්දකීද ශුන්්‍යතාවයේදී ලැබෙන පරමාර්ථ අවබෝධයත් එක්ක ඔබට කියන මම ජර්මන් එන්ලයිටන් වෙච්ච කෙනෙක්ගේ කතාවක් ඇහුවා අවුරුදු 10-15කට කලින්. තරුණ කොල්ලෙක්. ඒ කොල්ලා කියන්නේ ඔහු මේ දර්ශනය දකින්න ගියපු වෙලාවේ හાર્ට් බීට් එක වැඩි වුණා කියලා මාරම විදියට වැඩි වෙලා ඔහු හිතුවා කිව්වා අන්තිමටම මේ භාවනා කර ඉන්නකොට මැරෙනවා නම් මැරෙන්න මම මේ මාර්ගය මේක දෙකෙන් එකක් වෙන්න ඕන කියලා. ඒ හිතුවත් එක්කම ඔහු කිව්වා ඔහු ගියා කියලා එකපාරට අර නිකන් අපි අර මැරෙනකොට අපි දකින්නේ ෆිල්ම් වල අර ටී ගාලා යන්නේ අර මේ ස්කෑනර් එක ඒ වගේ අර බීට් එක නැවතිලා නැවතනවත් එක්ක ඔහුට දැනුණු මාර නිශ්ශබ්දතාවයක් දැනෙලා ඉවරලා ඔහුට සම්පූර්ණ අවබෝධය ලැබෙලා ඉවරලා ඔහු ඊළඟට නැගිටලා එතනින් නැගිටින් පස්සේ ඔහුට බුදුන් ගැන විතරයිලු බුද්ධ කියන ස්වභාවය ගැන විතර මාරම හැඟීමක් තිබුණලු. ඒ හැඟීම තිබිලා මොහු එහෙම ඉතින් ගෙදර ඉඳලා පොඩ්ඩක් ඉඳලා එළියට බැස්සයින් පස්සේ ඔහුට මිනිස්සු දැක්කයින් පස්සේ ඔහු මිනිස්සු දිහා කට අරගෙන බලන් ඉන්නවල කියන්නේ මේ ඔබ හිතන්නකෝ අර නිල් පාට ෆෝල්ඩ් එක හැටියට නෙවෙයි ඒක මේ හැමෝටම ලැබෙනවයි කියලා නෙවෙයි මං කියන්නේ හොඳ. ඒ කෙනාගේ ප්‍රඥාව අනුව ඒ කෙනාට දැකිය හැකි යථාර්ථය තියෙන ආකාරය. දැන් ඌට වඩා පාටිකල්ස් හැටියට තියෙන්නේ. හරිද? ඕක පාටිකල්ස් වලට හැටියට හැදෙන විදිය කැලිෆෝනියා යුනිවර්සිටි එකේ අවුරුදු 25කට විතර කලින් ඒගොල්ලෝ මේ වීඩියෝ එකක් හැදුවානේ. ඒ කියන්නේ කොහොමද මේ වගේ වැඩි යන ආකාරය මේ ගොඩක් වශයෙන් පාටිකල්ස් වැඩ කරන්නේ කොහොමද යනකොට රොත්ත වශයෙන් යන්නේ කොහොමද කිය. ඉතින් ඒ වගේ සිද්ධියක් අර පුද්ගලයා දැකපු නිසා ඒ පුද්ගලයා ඒ කට අරගෙන බලාගෙන ඉන්නවලු ඒ එන්ලයිටන් වුණා කියලා තමයි කියන්නේ. ඒ පුද්ගලයා බලාගෙන ඉන්නවා. අන්න ඒ වගේ සිද්ධියක්. ඒ කියන්නේ අපිට අපේ එයාගේ මොළයට ඒක පරිචය වුණාට අපේ මොළයට බැරිය. ඒක නිසා තමයි අපිට නිල් පාට ෆෝල්ඩ් එකක් පෙන්වන්නේ මෙතන. ඒකම තමයි මේ විද්‍යාඥයා කියන්නේ අපේ මොළේ ඒක නිසා රෙන්ඩර් කරපු පරිශීලක අතුරු මුහුණතක් විතරයි. ඒ කියන්නේ යූසර් ඉන්ටර්ෆේස් එකක් විතරයි අපිට ප්‍රකට කරවන්නේ. එතකොට මේ කතාව මේ අද්විතීය කතාව මේ මිනිස්සු මේ හොයාගත්තේ භාගතුන් වහන්සේගේ පස්සේ. හොඳයි භාගතුන් වහන්සේ ඊට වඩා පැහැදිලිව කියලා දීලා තියෙනවා. නමුත් මේක දැන් අර අපිට විද්‍යාවත් එක්ක අහද්දී අපිට හිතෙනවානේ මේ කාලේ හොයාගෙන තියෙනවා මේක ඇත්තම වෙන්නේ නැති කියලා. අපිට දැන් මේ කියනකොට කරත් ඔබට තේරුණානේ මේක ඇත්ත වෙන්නේ නැති කියලා.
ඔබ මුකුත් දන්නවද කියන්නකෝ නෑනේ. ඒකට අපේ මෙන්ටැලිටි එක තියෙන්නේ අපේ මනස හුරු වෙලා තියෙන යම්කිසි දත්තයක් කියනකොට අද කාලේ දත්ත වලින් කියද්දි ටක් ගාලා ඒක ග්‍රහණය කර ගැනීමට හැකියි. බුද්ධ කාලේ දත්ත වලින් කියනකොට ඒක මදි අපිට. මොකද අපි තාර්කික වැඩි වෙලා තියෙන්නේ දැන්. ඒ තර්කණයෙන් තමයි අපිට කතා කරන්න. ඒක තර්කණයෙන් කතා කිරීමට තමයි මේ වගේ විද්‍යා කතන්දර ගේන්න වෙන්නේ. විද්‍යාව ඔප්පු කර ගැනීම කිව්වම තමයි මනසට වැටහෙන්නේ. මොකද අද කාලේ ජීවත් වෙන මිනිස්සු හැටියට. ඒක හොඳයි ඒක අතකින්. ඒක නරකයි අනිත් අතින්. ඒක හොඳයි අපිට තාර්කයේ විමසලා තාර්කයේ බුද්ධිමත් පිරිසක් හදාගන්න පුළුවන්. අනිත් අතින් අපිට හරියම අමාරුයි මේ මාර්ගයේ ගමන් කරන්න. ඒ තර්ක කර කර ඉන්න ටිකට මැරලා ගිහිල්ලා ඉවරයි අවුරුදු 75 ගෙවිලා. කෙසේ හෝ මේ තර්කය මේ විද්‍යාඥයා ගෙනාවු මේ කොච්චර තහවුරු වෙලා තියෙනවද කියලා කියනවා නම් 2022 වසරේ භෞතික විද්‍යාව සඳහා වූ නොබෙල් ත්‍යාගය හම්බෙන්නේ කාටද මේ ඇලයින් ඇස්පෙක්ට් ජෝන් ක්ලවුසර් ඇන්ටන් සයිලින්ගර් කියන මේ විද්‍යාඥයා තුන් දෙනාටනේ. ඔවුන්ට නොබෙල් ත්‍යාගය ලබා ගත්තේ මොන හොයාගත්තද කියලා දන්නවද? ඔවුන් ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාවේ පරීක්ෂණාත්මකව ඔප්පු කරලා පෙන්නවා ලෝකයේ මෙතෙක්කල් තිබුණු දැඩිම භෞතිකවාදී විශ්වාසයක් උනේ මොකද්ද? ලෝකල් රියලිසම් කියන එකනේ. ස්ථානීය යථාර්ථවාදය කියන එක. ඒක සම්පූර්ණයෙන්ම බොරුවක් කියලා. ඒ කියන්නේ විද්‍යාවෙන් ඔප්පු කරලා තියෙනවා නිරීක්ෂකයෙක් නැති තාක් කවුරු හරි දකින්න කෙනෙක් නැති තාක් මනින්න කෙනෙක් නැති තාක් මේ විශ්වයේ තියෙන පරමාණුවක්වත් භෞතිකව නිශ්චිතව පවතින්නේ නැත කියලා. මං කිව්වේ අපි ඔළුව පිටිපස්සේ ලෝකයක් ගැන හිතනකොට හිතන්න පුළුවන්. නමුත් අපි හැරිලා බලනකම් ඔළුව ඒ කියන්නේ ඔබට පේන මානය තියෙනවනේ මේ අංකන අංශක 180ක මානයක් ඔබට පේනවා කියලා හිතන්නකෝ. අංශක 360ක් ඔබට පේන්නේ නැහනේ. අංශක 180ක මානයක් ඔබට පේනවා නම් ඒ පේන මානය විතර ඔබට තියෙන ලෝකයේ මානය. ඔබට මෙතන ඉඳන් ඇමරිකාව ගැන එංගලන්තය ගැන හිතන්න පුළුවන්. හිතන එක වෙනම එකක්. ඒක මනෝද්වාර කතාවන්නේ. පංචද්වාරයට ක්ලික් වෙන අංශක 180යි තියෙන. ඒ අංශක 180 පේන කොටස විතරයි. එතකොට ඒකත් බොරුවක් නම් ඔළුවෙන් පිටිපස්සක් ගැන කතා කරන එක කියන එක අර සෙකන්ඩ් ස්ටේජ් බොරුවක් ඒක. ඒක දෙවන මට්ටමේ බොරුවක්. ඒකට පළවෙනි මට්ටමේ එකත් බොරුවක් නම් ඔබ හිතන්නකො කොයිතරම් සංකීර්ණද කියලා ඒක. උන්තුන්දලා හොයාගන්නේ මේ විශ්වයේ තියෙන පරමාණුවක්වත් භෞතිකව නිශ්චිතව පවතින්නේ නැහැ කියලා. ඒව පවතින්නේ හුදෙක් සම්භාවිතා තරංග probability waves විදියට පමණයි කියලා. එතකොට consciousness එක ගිහින් ඒ අරමුණු එක ගැටෙන මොහොතේ මොකද්ද වෙන්නේ? observer කියන කියලා හටගත්ත ගමම්ම wave function collapse එක සිද්ධ වෙනවා. තරංග බිඳ වැටීම. ඒක ඊළඟට භෞතික පදාර්ථයක් විදියට මතුවීම තමයි සිද්ධ වෙන්නේ. හොඳම කොටස කියන්නේ ඔබ ඇඟ හිරිවැටෙන්න ඕන කොටස තමයි මේ කතාව භාගතුන් වහන්සේ කිව්ව වසර 2600කට කලින්. උන්වහන්සේ මීට වඩා පැහැදිලිව මේක කිව්වේ කොහොමද? පටිච්ච සමුප්පාදේ. මේ පටිච්ච සමුප්පාදයට අමතරව භාගතුන් වහන්සේ දේශනා කරපු ගැඹුරුම දේශනාවක් තියෙනවා මදුපිණ්ඩික සූත්‍රය කියලා. මේ මදුපිණ්ඩික සූත්‍රයේ භාගතුන් වහන්සේ පැහැදිලිව පෙන්නලා තියෙනවා මෙන්න මේ ආකාරයෙන් තමයි මේක හටගන්නේ කියලා. විඥාන පත්‍යා නාම රූපං. විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප හටගනී. ලෝකයේ එළිය තියෙනව නෙවෙයි අසත් රූපයත් ගැටෙන මොහොතේ චක්කු විඥානය පහළ වෙලා චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥාන. ඔබේ සංඥාව සහ සංස්කාරය පදනම් කරගෙන මේ මොහොතේම ලෝකය ජනනය වෙන්නේ. යමෙක්ට මේ ධර්මයේ වැටහෙන්න බුද්ධ ඥානය පිළිබඳව හිතාගන්න බැරි ආකාරයේ ඒකනේ අචල ශ්‍රද්ධා කියන්නේ. අන්නේ මට්ටමේ ශ්‍රද්ධාවක් ඇතිවෙන බුද්ධ ඥානය පිළිබඳව මිසක් බුදු පිළිමයක් බුදු රූපයක් ගැන නෙවෙයි. ඒ නිසා ඔබ තේරුම් ගත යුතුයි ඔය රාත්‍රියට දකින සිහිනයත් මේ දැන් දවල් අවදියෙන් ඉන්නවා කියලා හිතාගෙන ඉන්න ලෝකයක් අතර කිසිදු පරමාර්ථ වශයෙන් කිසිදු වෙනසක් නැත. එකම වෙනස මොකද්ද? රාත්‍රියේ නිින්දේදී බාහිරින් කිසිම තත්ත්වයක් එන්නේ නැති එක විතරයි. අයි ඔබේ මොළය අඳුරු කුටියක් ඇතුළේ ඉන්නේ. ඒකට තමයි කියන්නේ uncontrolled hallucination කියලා. හැබැයි පියවි ලෝකයේ ඉන්නකොට අනිල් සෙත් කියනවා වගේ controlled hallucination එකක ඉන්නේ. හැබැයි දෙකේම ඉන්නේ hallucination එක. control එකේ uncontrolled එකේ විතරයි පොඩි වෙනසක් තියෙන්නේ. සරලවම කිව්වොත් ලෝකයේ තියෙන්නේ ඔබ ඇතුලේ කියලා නෙවෙයි ඔබ හිතන්නේ. ඔබ හිතන්නේ ඔබ ඉන්නේ ලෝකයේ ඇතුලේ කියලානේ. නමුත් පරම සත්‍ය තමයි ඔබ ඉන්නේ විශ්වයක් ඇතුලේ නෙවෙයි මුළු මහත් විශ්වයම තියන්නේ ඔබ ඇතුලේ. ප්ලේ වෙන්නේ ඔබේ විඥානය ඇතුලේ. සලායතනවල උපත තමයි ලෝකයේ උපත කියලා භාගතුන් වහන්සේ වසර 2600කට කලින් කිව්වේ. මේ අද විද්‍යාවෙන් පොඩ්ඩක් ටච් කරගෙන යන ටික මම මේ කියන්නේ. දැන් කෙනෙක්ට හිතනවා හරි ලෝකය කොහොම වුණත් මේ මගේ ශරීරය ඇතුලේ ඉඳගෙන තීරණ ගන්න මම නේද? මට නිදහස් කැමැත්තක් ෆ්‍රී විල් එක ගැන අපි කතා කරා ගියවර. නමුත් මට ෆ්‍රී විල් එකක් තියෙනවනේ මොකක් හරි. අපි හිතනවා මම තමයි තීරණ ගන්න කියලා. නමුත් ජර්මනියේ මැක්ස් ප්ලාන්ක් ආයතනයේ මහාචාර්යවරයෙක් කෙනෙක් ජෝන් ඩිලන් හෙන්ස් කියලා.
මේ මහාචාර්යවරයා විසින් fMRI තාක්ෂණය යොදාගෙන ලෝක ප්‍රකට පරීක්ෂණයක් කරා. ඔවුන් පුද්ගලයෙකුගේ මොළය ස්කෑන් යන්ත්‍රයකට සම්බන්ධ කරලා ඔහුට තමන්ගේ කැමැත්ත අනුව තීරණ ගැනීමට අවස්ථාවක් දුන්නා. එතකොට මේ පරීක්ෂණයේ ප්‍රතිඵලය නිසා දාර්ශනිකයින් විද්‍යාඥයන් සම්පූර්ණයෙන්ම කම්පනයකට පත් වුණා. මොකද හේතුව මේ මහාචාර්ය හෙන්ස් ඔප්පු කරලා පෙන්නුවා ඔබ යම්කිසි තීරණයක් මම ගත්තා කියලා ඔබේ සිතට දැනෙන්නට තප්පර 7කටත් 10කටත් පෙර ඔබේ මොළයේ ස්නායු ජාලය විසින් ඒ තීරණය අරගෙන අවසන් කියලා. මෙතනදී අපි විද්‍යාව ඕනට වඩා අතිශෝක්තියට නංවන්න අවශ්‍ය නැහැ. මේකෙන් කියවෙන්නේ නැහැ අපි නිකන් රොබෝවරු කියලා. හැබැයි මේකෙන් එක පරම සත්‍යයක් ඔප්පු වෙනවා. ඒක තමයි අපි මේ නිදහස් ෆ්‍රී විල් එකක් ගැන හිතාගෙන හිටපු දේ අපේ තීරණවල ආරම්භකයා නෙවෙයි. ඒක හුදෙක්ම අපේ අතීත පුරුදු සහ කර්ම ශක්තියින් සංකාර කියලා කියන්නේ විසින් ගත්ත තීරණයක් පමණයි. පසුව අපි විසින් ගහන මේ ෆයිනල් ඇප්‍රූවල් ස්ටෑම්ප් එකක් තියෙනවා. මේක ගහන්නේ අපි. නමුත් ඒක අපිට පේන්නේවත් නැහැ. ඒතකොට තීරණයක් ගත්තට පස්සේ මේක කරේ මමයි කියලා ඉදිරියට එන කෙනා කවුද? අන්න ඒක තමයි මායාවේ උපරිමය. ලෝක ප්‍රකට ස්නායු වෛද්‍ය මයිකල් ගසානිගාගේ පරීක්ෂණ වලින් හොයාගත්තා අපේ මොළයේ වම් අර්ධගෝලයේ තියෙන අතිශය භයානක මොඩියුලයක්. එයා එකට නම තිබ්බ ද ඉන්ටර්ප්‍රිටර් කියලා. අර්ථකථන කරන්නා කියලා. ශරීරය සහ මොළය විසින් ඉබේම කරන ක්‍රියාවලට බොරු කතන්දර හදන්නේ. මේක කරේ මම. මට මෙහෙම වුණා තිබුණා ඒක නිසා තමයි මෙහෙම වුනේ. අර අයිතිවාසිකම් කියන්නේ. අන්න ඒක හදන එක තමයි මේ ඉන්ටර්ප්‍රිටර්ගේ එකම රාජකාරිය. ඒකෙන් අපිට පැහැදිලි වන්නේ මම කියන එක ස්ථිර ආත්ම ස්වභාවයක් නෙවෙයි. මම කියන්නේ හුදෙක් ස්නායු ක්‍රියාවලියක් උඩින් ගොඩනගපු කතන්දරයක් විතරයි. මේ යන්ත්‍රය කොයිතරම් සූක්ෂමයිද කියලා කියනවා නම් කොච්චර කම්මැලිද කියලා කියනවා නම් මේ මනස කියන එක අපේ මුළු සමාජ ජීවිතයම සම්පූර්ණ මායාවක් බවට පත් කරලා තියෙනවා. කාල් ෆ්‍රිස්ටන්ගේ ෆ්‍රී එනර්ජි ප්‍රින්සිපල් කියන සංකල්පය ඔබ අසා ඇති නිදහස් ශක්ති මූලධර්මය. ඒ අනුව අපේ මොළයේ තියෙන එකම අරමුණ මොකද්ද? පුදුම වීම සහ ශක්තිය වැය වීම අවම කරන එක. අලුත් දෙයක් දකිනවා, අලුතෙන් හිතනවා කියන එක මොළයට මහා ශක්තිය වැය වෙන වැඩක්. ඒ නිසා මොළය කරන්නේ බාහිර ලෝකයෙන් අලුත් දත්ත ගන්න එක සම්පූර්ණයෙන්ම නතර කරලා තමන් ළඟ තියෙන පරණ දත්ත වලින් ලෝකේ පුරවන්න ගන්නවා. අපි කොයි වෙලෙත් දකින්න ගන්න අපි ඔබ හිතන්න මම සරල උදාහරණයක් කියන්නම්. ඔබ හිතන්නේ YouTube එකේ මොකක් ගහනවා රණ්ඩුවක් වෙච්ච සිද්ධියක් දාලා තිනවා. අර ගුටි කාපු මිනිස්සයා වෙනුවෙන් කතා කරලා තිනවා සෑහෙන්න මිනිස්සු. නමුත් ඇත්ත කතා බැලුවම අර ගුටි කාපු මිනිස්සයා මොකක් හරි ස්ත්‍රී දූෂණයක් කරේ මොකක් හරි කරන්න ගිහිල්ලා අර මිනිස්සයා ඒකට විරුද්ධව ගහපු සිද්ධියක් තියෙන්නේ. නමුත් මේක බලන බොහෝ පිරිස ඔබ කමෙන්ට් බලුවෙන් පස්සේ මේ ලංකාවේ නම් බහුතරය හොඳේ. මම මේ මිනිස්සුන් නිගා කරනව නෙවෙයි. නමුත් බහුතරය අර විචක්ෂණශීලී බුද්ධියෙන් බොහොම ප්‍රහීන වෙච්ච පිරිසක්. ඒතර මේ මිනිස්සු අර දකින්න මේ මිනිස්සුගේ මොලේ වැඩ කරන විදිහ අපිට හිතා ගන්න පුළුවන්. අපිට මේකට කේන්තියක් මොකක් කරන්නේ නැහැ. අපිට අර ලැබ් රැට්ස්ලා වගේ තමයි පේන්න ඕන මිනිස්සුන්ව. තේරුණාද? මිනිස්සු කියන්නේ අපිට පරිේශන වලට උදව් කරනව මිනිස්සු. ඒ මිනිස්සු දිහා බලන් හිටියේ මේ මිනිස්සු ක්‍රියා කරන ආකාරය බැලුවම ඒ මිනිස්සුගේ මොලේ වැඩ කරන්නේ අර ප්‍රිමිටිව් අර මේ ප්‍රාථමික මට්ටමේම තමයි වැඩ කරන්නේ. එතකොට මේ මිනිස්සු කෙලින්ම බලන්නේ ගහනවනේ හරි වැරදි ගුටි කන කෙනාගේ පැත්ත ගන්න ඕන හරි බයිනවා ගහන කෙනා බලනකොට ගුටි කන කෙනා ලෝකණ්ඩේ ඒකට ගහන්න නෙවෙයි ගහලා මදි ඒ වගේ තත්ත්වයක්. මනසගේ ප්‍රධාන ලක්ෂණය තමයි ශක්තිය වැය කිරීම අඩුම කිරීම කාර්යක්ෂමතාවය තමයි අංක 1. එතකොට අර මිනිස්සුන්ගේ මේ මනස ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක කරනවා. ඒ කියන්නේ අර මේ ඩිෆෝල්ට් මෝඩ් එකේම ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ ෆැක්ටරි සෙටින් එකේ ඉන්නේ තාම. දැන් අපි සාමාන්‍ය හිතනවනේ දෙයක් වුණාන් පස්සේ ඇයි මෙහෙම ගහන්නේ? මොකද්ද හේතුව? අර ඔය විදිහට ගහන්න නම් මොකද හේතුවක් තියෙනවා. ඇයි මේ අර ඒකයි මේ ලෝකයේ මේ ඔබලා හිතන්න මේ ලෝකයේ පොඩ්ඩක් හරි හිතන්න පුළුවන් මිනිස්සු වැඩිපුර ඉදිරියට එන්නේ. ගොඩක් මිනිස්සුන්ට හිතන්න හැකියාවක් නැත. පොඩි දාර්ශනිකයෙක් ඇවිල්ලා පොඩි දෙයක් තේරුම් ගත්ත දාර්ශනිකයෙක් දැන් ඔය පොඩි කරුණක් කියන කෙනෙක් වුණත් ඊටාම ලිප්පිලා එනවනේ ඉස්සරහට. ඇයි අපි ඒක වැරද්දන්නේ? මේ මිනිස්සෙගේ හැකියාව බහුතරයේ නොහැකියාව. ඇයි ඒ බහුතරයට තියෙන අර ඩිෆෝල්ට් මයින්ඩ් සෙට් එකක්. ඩිෆෝල්ට් මයින්ඩ් සෙට් එක කියන්නේ ඒක තමයි ස්වභාවය ඉතින්. අපිත් එහෙම තමයි ආවේ. නමුත් අපි ඊට වඩා ඉදිරියට කොහොම හරි ඇවිල්ලා තියෙනවා. පරීක්ෂක මීයෝ වගේ. ඒ ක්‍රියාකාරකම් සියල්ලම දිහා මම බලාගෙන යන්නේ ඒ ආකාරයෙන්. ඇත්තට මම මේ කාටවත් නිග්‍රහ කරනව නෙවෙයි හොඳද? ඒක තමයි මම බලන ක්‍රමය. මම ඇත්ත කතාව කියන්නේ. අර මනුස්සයා කේන්ති ගන්නකොට මම බලන් ඉන්නවා හරිය. අර කිසිම විමසන්නේ නැතුව කේන්ති ගන්න. අර මනුස්සයා සතුටු වෙනකොට මම බලන් ඉන්නවා මෙහෙමයි මෙයා සතුටු වෙන්නේ. මොකද ඒක තමයි ඩිෆෝල්ට් මෝඩ් එක මයින්ඩ් එකේ. ඒක උපරිමයෙන්ම මයින්ඩ් එක ක්‍රියාත්මක කරනවා. අපි එහෙම කරන්න බෑ හැකියාවක් නැහැ මයින්ඩ් එකට. මොකද අපි ඒකේ කන්ට්‍රෝල් එක අතට අරන් ඉවරයි.
භාගතුන් වහන්සේ මෙහෙම කතාවක් කියනවා. හරිද? පෘථග්ජනයාගේ මනස ක්‍රියාත්මක වනවා බෙහිතන්නකො 2600කට කලින් හොදේ. පෘථග්ජනයාගේ මනස ක්‍රියාත්මක වනවා මනස ක්‍රියාත්මක ගන්න පෘථග්ජනයට අවබෝධයක්වත් නැත. ඔහේ කර සිතුවිලි යනවා සිතුවිලි යනවා. පෘථග්ජනය යනුව ක්‍රියාත්මක වෙනවා. ඊළඟට සේක පුද්ගලයා කියන පුද්ගලයා සේක පුද්ගලයා කියන්නේ මේ මාර්ගයේ ආපු ඉදිරියට ආපු කෙනෙක්. මාර්ගඵල මුල් අවස්ථාවල ඉන්න කෙනෙක්. ඒ පුද්ගලයා සිතුවිල්ලක් කරනකොට සිතුවිල්ලට ලැජ්ජ වෙනවා. ඒ කියන්නේ ඒක රාග, ద్వේෂ, මෝහ විය හැකි ඕනම සිතුවිල්ලක් කරනකොට ඒ පුද්ගලයා ලැජ්ජ වෙනවා. ලැජ්ජ වෙනවා කියලා කියන්නේ මොකද? ඒක දිහා බලාගෙන ඉන්නවා, ඒක අවබෝධ කරගන්නවා. නමුත් ඒක ආපු නිසා ඒක පිළිබඳ පසුතැවීමක් ඇති වෙනවා. අයියෝ මේක ආවනේ මම බගේ සිහියේ මදකම නිසා. එතකොට ඒක නිසා සේක පුද්ගලයා ලැජ්ජ වෙනවා. හැබැයි රහතන් වහන්සේ ගැන භාගතුන් වහන්සේ මොකද කියන්නේ? රහතන් වහන්සේට ඕනනම් ඒ සිතුවිලි රාගාවොත් රාග වැඩි කරගන්න පුළුවන්, ද්වේෂාවොත් ද්වේෂ වැඩි කරගන්න පුළුවන්, රාගාවොත් රාග නැති කරගන්න පුළුවන්, ද්වේෂාවොත් ද්වේෂ නැති කරගන්න පුළුවන්. නමුත් එතනදී පෙන්වන්න හදන භාගතුන් වහන්සේ පෙන්වන තැන ඔබ බැලුවොත් එහෙනම් ඔබට තේරෙවි මයින්ඩ් එකේ ෆුල් කන්ට්‍රෝල් එක රහතන් වහන්සේ අතට අරන් ඉන්නේ. කැමති නම් කරන්න පුළුවන්. හැබැයි කරනවා කියලා නෙවෙයි කියන්නේ. කැමති නම් කරන්න පුළුවන්. පෘථග්ජනයට පුළුවන්ද? බෑ. මයින්ඩ් එක කියන විදිහට කරනවා. සේක පුද්ගලයාට පුළුවන්ද? ඒත් බෑ. සේක පුද්ගලයාට පසුවනේ වැටෙන්නේ. ඒකනේ ලැජ්ජ වෙන්නේ. සිතුවිල්ල ආවා කියලා දැනගන්න පසුව. නමුත් රහතන් වහන්සේ එන්න කලින්ම දැනගන්නවා. ඒකට කිව්වේ. ඒ කියන්නේ දැන් අපි කිව්වේ තප්පර 7කට කලින් තමයි මයින්ඩ් එක තීරණය කරන්න කියලා. ඒතකොට රහතන් වහන්සේ ඉන්නේ ඒ ලෙවල් එකේ. ක්‍රියාත්මක වෙන්න කලින් රහතන් වහන්සේ දන්නවා අර මයින්ඩ් එක ඇතුළට යනවා. ඒ කියන්නේ මයින්ඩ් එකේ ඉඳගෙන තීරණය කරන්න තප්පර 7කට කලින් ක්‍රියාත්මක වෙන්න කලින්. මේක ඊට වඩා ගැඹුරින් මට කතා කරන්න පුළුවන් ධර්මයත් එක්ක. හැබැයි අහන් ඉන්න මිනිස්සුන්ට එපා වෙනවා එහෙම මොනෙන් පස්සේ. මොකද මේ ධර්මය කියන්නේ ඒ තරම් රසවත්. නම් මට රසවත් වුණාට අනිත් කෙනාට රසවත් නෑනේ. එතකොට මේ කාල් ෆ්‍රිස්ටන් හොයාගන්න මොකද්ද? ෆ්‍රී එනර්ජි ප්‍රින්සිපල් කියන එක. නිදහස් ශක්ති මූල ධර්මය. ඒ අනුව අරමුණු ගැනීම හෝ පුදුම වීම හෝ ශක්තිය වැය කිරීම කියන එක මයින්ඩ් එකෙන් අකමැතිම දෙයක්. ඒක නිසා මොලේ කරන්නේ මොකද්ද? බාහිර ලෝකෙන් එන අලුත් දත්ත ගන්න එක නවත්තලා සම්පූර්ණයෙන්ම තමන් ළඟ තියෙන පරණ දත්ත වලින් ලෝකය පුරව ගන්නවා. ඒක අපිට හතුරෙක් නැවතෙනකොට හතුරෙක් වගේම පේන්නේ. මිතුරෙක් නැවතෙනකොට මිතුරෙක් වගේම පේන්නේ. ඒකට මෙහෙමයි මම මේ කියන කතාව තේරුම් ගන්න. බගෝ ලැබ් රැට්ස්ලා තමයි ඉන්නේ හැමතැනම. ඔබගේ හැණියෙක් න ඔබගේ සැමියාත්, ඔබ පිරිමියෙක් න ඔබගේ බිරිඳත්, ඔබගේ දරුවත් ඔක්කොම ලැබ් රැට්ස්ලා හැටියටම දකින්න. ඒක මේ කිසිම නිග්‍රහයක් කරනව නේ මිනිසුන්ට. ඒගොල්ලොත් එහෙමම කරන්න ඔබ ගැනත්. කරලා ඔබ ගිහිල්ලා බලන්න. අද ගෙදර ගිහිල්ලා බලන්න මගේ දත් කිව්වෝක කරන්න කියලා. ඔබ හිතන්න මම මේ බලන් ඉන්නේ මේ පුද්ගලයා දිහා. හැබැයි ඥාන විද්‍යාවට අනුව මොළයට බෑ මේ මොහොතේ ජීවමාන වෙන්න චිත්තක්ෂණය වෙනස් වෙන අලුත් මිනිස්සයව ග්‍රහණය කරගන්න. මොළය කරන්නේ අර ජීවමාන මිනිස්සයා ඩිලීට් කරලා දාලා ඔබේ මොළයේ තියෙන අර පරණ මතකය අරගෙන අතත්‍යානුරුව වර්චුවල් අවතාර එක ඒ මිනිස්සයාගේ මුහුණට ආරෝපණය කරලා ඒක දිහා බලන් ඉන්න එක. අභිධර්මයේ මේකට කියන වචනය තමයි සංඥා විපල්ලාසය කියලා අපි ගිය වර දේශනාවේ කතා කරා. ඒ කියන්නේ ඔබ කතා කරන්නේ ඔබ රණ්ඩු වෙන්නේ ජීවමාන මිනිස්සෙක් එක්ක නෙවෙයි. ඔබ රණ්ඩු වෙන්නේ ඔබේම මොළය විසින් අර ෆ්‍රී එනර්ජි එක ඉතුරු කරගන්න හදපු ඔබේම හිස් කබල ඇතුළේ නිර්මාණය කරන අවතාරයකට. අවතාර එකකට. ඒකයි මම අර මගේ පළවෙනිම දේශනාවකදී මම කියන්නේ ඔබ මේ හැම දෙයක් දිහාම බලන්න රූප කලාපයක්, ශබ්ද කලාපයක්. ඒ ආකාරයෙන් බලන්න කිසිම දෙයකට රියැක්ට් කරන්න නම් යන්න එපා. රියැක්ට් කරගමන් ඔබ පරාදයි. රියැක්ට් කරගමන්ම ඔබ නව සංකාරයක් සකස් කරන්නේ. පෙර කර්ම අවසන් කරන්නකෝ. නව කර්ම සකස් කරන්න යන්න එපා. චේතනහම් භික්ඛවේ කම්මං වදාමිනේ. අපි දකිනවා බොහෝ පිරිස්වල පවුල් අතර ප්‍රශ්න කොච්චර ප්‍රශ්න. ඇයි ප්‍රශ්න තියෙන්නේ? ඇයි මිනිස්සුන්ට එකිනෙකා තේරුම් ගන්න බැරි කියලා අපිට හිතෙනවා. එහෙම එකක් නෑ. පරමාර්ථ සත්‍ය තුල එහෙම එකක් නෑ. එතන ඉන්නේ තමන්ම හදාගත්ත අවතාර පමණයි. කම්පියුටර් ගේම් එකක් ඇතුලේ වගේ මුලාවක නෙමෙයි අපි ඉන්නේ. ඒ වගේ අතරමං වෙච්ච මනස් දෙකක් විතරයි. භාගතුන් වහන්සේ කොයිතරම් සියුම්ම මේ යථාර්ථය දැක්කද කියනවා නම් උපාදානය කියලා කියන්නේ මෙන්න මේකට තමයි. අපි දැඩිව අල්ලාගෙන ඉන්නේ බාහිර ලෝකයේ තියෙන දේවල් නෙවෙයි. අපි අල්ලගෙන ඉන්නේ අපේම මොළය, අපේම පහසුවට හදාගත්ත අපේ පරණ දෘෂ්ටි ටිකක් විතරයි. ඒ අනුරූ කඩා වැටේ කියන බයට තමයි අපි මෙච්චර දුකෙන් කෑ ගහන්නේ. දුක කියන්නේ බාහිරින් එන එකක් නෙවෙයි. දුක කියන්නේ තප්පර ගණනාවට කලින් තීරණ ගණන කර්මයන් සහ ස්නායු පද්ධතියෙන් ධාවනය වන මේ ජීව විද්‍යාත්මක රොබෝට මේක මමය, මේක මගේ, මේක මගේ ආත්මයයි කියලා අර මොලේ ඉන්න ඉන්ටර්ප්‍රිටර් හරහා අයිතිවාසිකම් කියන සිද්ධිය. ඒක කියන තාක් කාල ඔබට අනිවාර්යයෙන්ම ගෙවන්න සිද්ධ වෙන්නේ දැවැන්ත වන්දියක්. ඒක නිසා මේ භයානක අයිතිකාරයාගේ මායාවෙන් අපි සදාහරම නිදහස් වෙන්න නම් ඒ පිළිබඳව
අපිට සිද්ධ වෙනවා මේ ග්‍රවුන්ඩ් සීරෝ කියන තත්ත්වයට පියන ගන්න ගැඹුරු කලාපයට. එනිසා බොහෝ දෙනෙක් වගේම විශේෂයෙන්ම නවීන විද්‍යාඥයින් පවා අර ගොරෝසු යථාර්ථවාදය කියන එක අර නයිව් රියලිසම් කියන එක බිඳ දාලා ලෝකයක් මායාවක් මම මායාවක් කියලා එතනින් නතර වෙනවා. හැබැයි විද්‍යාව නතර වෙන තැනින් තමයි ධර්මය ආරම්භ වන්නේ. ලෝකයක් නිර්මාණයක් නම් මමත් මොලේ කතන්දරයක් නම් මේ ඔක්කොම දිහා බලාගෙන ඉන්නවයි කියන මේක අත්විඳින අර නිරීක්ෂකයා කවුද? එතකොට අපි තේරුම් ගන්න ඕන අපේ මොලය කියන්නේ මේ ලොකු ආයතනයක ඉන්න ප්‍රධාන විධායක නිලධාරියෙක් CEO වගේ තනි පාලකයෙක් කරන පාලනයක් නෙමෙයි මේක. මේක හුදෙක්ම මධ්‍යගත නොවුණු එකිනෙකට සම්බන්ධ ස්නායු ජාල වලින් හැදුණු අනුමාන යන්ත්‍රයක්. එහෙනම් මේක බලාගෙන ඉන්නවා කියන හැඟීම කොහෙන්ද එන්නේ? මෙතන තමයි අභිධර්මයේ පරම ගාම්භීරත්වය මතුවන්නේ. භාගතුන් වහන්සේ බාහ්‍ය දාරුචීරියට දේශනා කරා. මම මේ හැම දේශනාවකම මෙන්න මේ කතාව කියනමනේ. ඔබ තේරුම් ගන්නවා. දිත්තේ දිට්ඨ මත්තම් භවිස්සති. සුතේ සුත මත්තම් භවිස්සති. මුතේ මුත මත්තම් භවිස්සති. විඤ්ඤාතේ විඤ්ඤාත මත්තම් භවිස්සති. මේ කතාවේ තියෙන රැඩිකල් අදහස මොකද්ද කියලා කියනවා නම් භාගතුන් වහන්සේ කියන්නේ නැහැ එළියේ ලෝකේ ඇත්තම නැහැ කියලා. උන්වහන්සේ දේශනා කරන්නේ අතිශය ප්‍රායෝගික යාන්ත්‍රණයක්. දැකීම සිදුවන මොහොතේ මම දකිනවා කියලා අර නිරීක්ෂකයා එතන නැහැ කියලා තමයි උන්වහන්සේ. දැකීමක් පමණක්. එතන නතරවන්න. ඇසීමක් පමණයි. එතන නතරවන්න. අර නිරීක්ෂකයෙක් නැහැ කියන එක නොකියා කියන්නේ උන්වහන්සේ. දැන් මදුපිණ්ඩික සූත්‍රය ගානුව ගත්තොත් එහෙම මිලිතප්පර ගණනාවට පසුව තමයි මේක සකස් වීම සිදුවන්නේ. අද මදුපිණ්ඩික සූත්‍රයේ ප්‍රපංච කියන කොටසේ තමයි මේ නිරීක්ෂකයාගේ හට ගැනීම සිදුවන්නේ. එහෙනම් ලෝකයන් නිර්මාණයක් නම් මමත් නිර්මාණයක් නම් අන්තිමට බලාගෙන ඉන්න නිරීක්ෂකයන් නිර්මාණයක් නම් අවසානට ඉතුරු වන්නේ ශුන්්‍යතාවයක්ද කියලා මේක අහන්න පුළුවන්. මුකුම්ම නැද්ද කියලා අහන්න පුළුවන්. පරමාර්ථ සත්‍ය කියන්නේ මුකුම්ම නැති හිස් බවක් ගැන නෙවෙයි කතා කරන්නේ. එතන ඉතුරු වන්නේ පිරිසුදු ක්‍රියාවලියක්. ඒ ප්‍රොසෙස් එක ඉතුරු වෙනවා. හැබැයි කේන්ද්‍රයක් නැත. හේතුවන් නිසා ඵලයක් හටගන්නා පටිච්ච සමුප්පාද සිදුවීම් ධාරාව පමණයි මෙතන ඇත්තේ. සිදුවීම් විසින් තවත් සිදුවීම් හටගන්නවා ඒ පමණයි. අර අපි කියන නිරීක්ෂකයා එහෙම නැත්නම් මම කියන්නේ හරියට ගඟක වතුර වේගයෙන් කැරගෙද්දි හැදෙන දියසුලියක් වගේ. දියසුලිය ඇහැට පේන්න තියෙනවා. ඒකට මහා බලයක්ුත් තියෙනවා. හැබැයි ඔබ බාල්දියක් අරගෙන ගිහින් අර දියසුලියක් ඇතුලෙන් හරය ගොඩට ගන්න හැදුවොත් එම අහුවෙන්නේ වතුර ටිකක් විතරයි. දියසුලිය කියලා අල්ලන්න ස්ථිර ආත්මයක් කේන්ද්‍රයක් විතර නැත. ඒක හුදෙක් ක්‍රියාවලියක අතුරු ප්‍රතිඵලයක් පමණයි. අපි මේ මම සහ නිරීක්ෂකයා කියන්නේ අන්න ඒ වගේ කන්ද ආයතන ධාතු වේගයෙන් ක්‍රියාත්මක වෙනකොට සිදුවන මායාවක් පමණයි. අන්න ඒක නිසා ඒ කේන්ද්‍රය සෙන්ටර් එක බොරුවක් කියලා ඔබේ ප්‍රඥාවෙන් දුටු දවසට ඔබේ දුක රැඳිලා තියෙන මේ මහා නැංගුරම ගැලවිලා යනවා. මොකද අපිට දුකක් දැනෙන්න නම් අනිවාර්යයෙන්ම කාරණා තුනක් එකතු වෙන්න ඕන. විඳීමක්, වේදනාවක්, ඒක ගැන කතන්දරයක්, ප්‍රපංචයක්, ඒකට අයිතිකරුවෙක්, ඕනර්ෂිප් එකක්. ඒකට අපි කියනවා උපාදානය කියලා. මේ පටිච්ච සමුප්පන්න ක්‍රියාවලියට අයිතිකරුවෙක් නැහැ කියලා ඔබ සජීවීව දකින මොහොතේම අයිතිකාරයා නැමැති සාධක ඉවත් වෙනවා. අයිතිකාරයා ඉවත් කළ ගමන්ම දුක කියන ගොඩනැගිල්ල කඩාගෙන වැටලා ඒක හුදෙක් විඳීමක් බවට පත් වෙනවා. බෙයා සෙන්සේෂන් එකක් බවට පත් වෙනවා. ශරීරයේ වේදනාවක් තියෙන පුළුවන්, හැබැයි මගේ වේදනාවක් නෙවෙයි. භාගතුන් වහන්සේ දේශනා කරේ දුක්ඛමේ වෙහි නදුක්ඛිතෝ. දුකක් ඇත, නමුත් දුක් විඳින්නෙක් නැත. මම මේ කියන දේ දර්ශනයක් විදිහට විශ්වාස කරන්න යන්න එපා. අර දියසූලිය ඇතුළට බාල්දිය දානවා වගේ දැන් මේ මොහොතේ මම කියන දේ සජීවීව අත්දකින්න. භාගතුන් වහන්සේ පාගෝ ඒහි පස්සිකෝ. ඔබ ඊළඟ සිතුවිල්ල හැදෙන්න කලින් මේ ගත වෙන තප්පරයේදී අර ඇතුළේ ඉඳගෙන මේව බලාගෙන ඉන්නවා කියන නිරීක්ෂකයාව හොයන්න උත්සාහ කරන්න. ඔබට ඇහෙන මගේ කටහඬ දිහා බලන්න යන්න එපා. ශරීරයට දැනෙන උණුසුම සීතල දිහා බලන්න යන්න එපා. මනසට එන සිතුවිල්ල දිහා බලන්න යන්න එපා. අර බලාගෙන ඉන්න කෙනා දිහාම ආපසු හැරිලා බලන්න. ඒ නිරීක්ෂකයා කොහෙද ඉන්නේ? එයාගේ හැඩය මොකද්ද? ඔබ කොච්චර සූක්ෂමව හෙව්වත් ඔබට කවදාවත් බලාගෙන ඉන්න කෙනාව අල්ලගන්න හම්බෙන්නේ නැහැ. ඔබේ නිරීක්ෂකයව අල්ලගන්න හදන හැම මොහොතම ඔබට හමු වෙන අර නව අත්දැකීමක් විතරයි. තවත් සිතුවිල්ලක් විතරයි. අර අල්ලන්න යන කෙනත් තවත් එක් ප්‍රපංචයක් විතරයි. මෙන්න මේකයි පරම සත්‍යය. අර කේන්ද්‍රය හොයන්න ගිහින් අපිට ස්ථීර ස්වාධීන අත්විඳින්නෙක් හොයාගන්න බැරිවීමම තමයි මේ සංසාර මායාවේ තියෙන ඉවත්වීම. මේක බෞද්ධ විශ්වාසයක් නෙමෙයි, මේක අතිශය පැහැදිලි සජීවී නිරීක්ෂණයක්. අර බලාගෙන ඉන්නවායයි කියන නිරීක්ෂකයා පවා ස්ථීර ආත්මයක් නොවේය. එතකොට ඒ ස්වභාවය පටිච්චසමුපාදයට අනුව මොහොතින් මොහොත හටගන්න නැතිවෙන තවත් එක් සංසිද්ධියක් පමණයි.
නවීන විද්‍යාව සහ බුදුදහම අතර දෙන සැබෑම තැන මෙන්න මෙතන තියෙන්නේ. විද්‍යාවෙන් කලේ අපේ ලෝකය පිළිබඳ තිබුණු ගොරෝසු යථාර්ථවාදයේ කුඩුපට්ටම් කරලා දාපේ. එතනින් විද්‍යාව නතර වෙනවා. හැබැයි ධර්මයෙන් කරන්නේ අපේ මේ සමස්ත පැවැත්මට තිබුණු අයිතිවාසිකම සම්පූර්ණයෙන්ම කුඩුපට්ටම් කරලා දාලා අපි විමුක්තිය කරා රැගෙන යන එක. නිවන කියන්නේ මේ අයිතිකාරයෙක් නැති බව අතිශය පැහැදිලිව දකින නිර්වුල්භාවයට. මම නැමැති කේන්ද්‍රය සොයා ගැනීමට නොහැකි බව ප්‍රඥාවෙන් දැකලා අර අනායක යන්ත්‍රයේ ගොඩනැගීම සහ අයිතිවාසිකම කීම සදහටම නවතා දැමීම. පරම සත්‍ය සොයාගෙන විශ්වය පුරා යන්නට අවශ්‍ය නැහැ. ඔබ සොයන ඒ විමුක්තිය තියන්නේ ඔබේ ඊළඟ සිතුවිල්ලට මම කියලා අයිතිවාසිකම් කියන්නට පෙර. ඒ ඇතිවන කුඩා හිඩස තුල තමයි මේ පරම සත්‍ය සංගවී තිබෙන්නේ. ඒ හිඩස අద్භූත දෙයක් නෙවෙයි. ඒක ඔබේ මේ මොහොතේම සජීව නිරීක්ෂණය කළ හැකි දෙයක්. ලෝකේ නැමැති සිහිනෙන් අවදිවීම ආරම්භ වන්නේ එතනින්. පරම වූ ශාන්තිය පවතින්නේ එතන. අද දවසේ මේ ශ්‍රවණය කළ ගැඹුරු ධර්මය සහ විද්‍යාත්මක සත්‍ය ඒ පරම වූ නිවීම සාක්ෂාත් කර ගැනීමට පිණිසම සියලු දෙනාටම හේතු වාසනා වේවා කියනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.